සුබ දවසක් වේවා යාළුවෝ සියලු දෙනාටම. ඉතින් අදත් ඔයගොල්ලෝ ආදරෙන් පිළිගන්නවා Chess Academy YouTube channel එකට. ඉතින් මම අද කරන්න බලාපොරොත්තු වෙන්නේ chess පාඩම් මාලාවේ 26 වෙනි පාඩම. ඉතින් මම හිතනවා මගේ කලින් පාඩම් මාලාව බලන නැති යාළුවෝ ඒවලා chess ගැන දැනුම ලබා ගන්න ඇති කියලා. ඉතින් මම ආයෙත් මතක් කරන්නම් තාමත් අපේ YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා අපේ YouTube channel එකත් එක්ක එකතු වෙන්න. bell icon එක click කරන් ඉස්සරහට එන පාඩම් මාලාවේ notification ලබා ගන්න. ඉතින් මම අද කරන්න බලාපොරොත්තු වෙන්නේ කොහොමද queen අපි use කරලා අපේ ප්‍රතිවාදියාට දරුණු ප්‍රහාරයක් එල්ල ගන්න කියන කාරණාව ගැන අද කතා කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතාමත් ලේසියෙන් අපිට ප්‍රතිවාදියාව පරාජය කරහා ගෙනියන්න පුළුවන් මෙම ටැක්ටික්ස් එකක්. ඇත්තටම මේක ටැක්ටික්ස් එකක් වගේ මේක භාවිතා කරලා මේකෙදි ප්‍රධාන වශයෙන් භාවිතා කරන ඉස්සා තමයි queen. ඔයාලා දැන් දැනටමත් දන්නවා queen තමයි වැඩිම බලය තියෙන ඉත්තා. කින්නු හැරුණාම queenට පුළුවන් ඕනෑම දිශාවකට තමන් කැමති කොටු ගානක් ගමන් කිරීමේ හැකියාවක් තියෙනවා. ඔයාලට මතක ඇති. මතක නැත්නම් මගේ කලින් ලෙසන් ටික බලන්න. ඉතින් අපි බලමු කොහොමද මේ දේ යූස් කරලා queenව භාවිතා කරලා කොහොමද අපේ ප්‍රතිවාදයට ප්‍රහාර එල්ල කරන්න කියලා. ඉතින් අපි අද පාඩමට අවධානය යොමු කරමු. හරි, මේකේ ආරම්භ මූව එක විදිහට භාවිතා කරන්නේ pawn e4. pawn e4 හදපුවාම ඒකේ opposite move එක විදිහට අදිනවා pawn e5. ගොඩක් වෙලාවට මේක තමයි ප්‍රතිවාදීන් අදින move එක. හරි, අපි ඔයාලා දැනවත් දන්නවා අපි මේකෙදි භාවිතා කරන ප්‍රධාන ඉත තමයි queen. අපි ඊළඟට move කරන්නේ queen h5 කියන move එකට. හරි, මේ tactics එක දන්නේ නැති මේ දේ දන්නේ නැති ගොඩක් ප්‍රතිවාදීන් ගොඩක් players-ලා මේ queen h5 move කරපුවාම ඒගොල්ලන්ට පේන දේ තමයි queen ට කොහොම හරි attack එකක් දෙන්න ඕනේ කියන කාරණාව. queen ට attack එකක් දෙන්න ඕනේ කියන කාරණාවදී ගොඩක් වෙලාවට ඒගොල්ලෝ අදින move එකක් තමයි pawn g6 වලට move කරනවා. pawn g6 වලට move කරනවා. pawn g6 වලට move කරලා එතනින් ඒගොල්ලෝ බලාපොරොත්තු වෙන්නේ මේ queen කියන ඉතාලට ප්‍රහාරයක් එල්ල කරන්න g6 වල ඉන්න pawn එක. හරි, එතකොට අපිට මෙතන සරලම move එක තමයි queen එකෙන් අපි මෙතන ඉන්න e5 pawn කපලා check කරනවා. check කරපුවම වෙන්නේ ඔයාලට පේනවා king check එකක් වෙලා තියෙන. එතකොට අපිට තියෙන කීප දෙනෙක් වහන්න අපිට queen ගෙන් පුළුවන්, bishop ගෙන් පුළුවන්, knight ගෙන් පුළුවන්. හරි, අපි මේ වෙලාවට හිතමු bishop e7 දාලා චෙක් එක වැහුවා කරලා ඊට පස්සේ කරන්න queen ගේ මෙතන ඉන්න රුක්ව කට් කරනවා. දැන් ඊළඟ move එකේදී අපිට වෙන්නේ කරන්න පුළුවන් black team එකට knight උත් කැපෙනවා. කැපෙන හින්දා කින්ව f8 වගේ move එකකට තමයි move කරගන්න වෙන්නේ. නැත්තම් knight උත් down. දැන් ඔයාලට පේනවා ඇති මෙතෙන්දී රුක් කෙනෙක් අපි ඩවුන් කරා, රුක් කෙනෙක් කපලා ගත්තා. බ්ලැක් ටීම් එකේ ලේසියෙන් අපේ queen ව භාවිතා කරලා. දැන් ඔයාලට තේරෙනවා ඇති මේ ගේම් එක තාමත් පහසුවෙන් white team එකට දිනන්න පුළුවන්. හරියට ඉස්සරහට ගේම් එක පවත්වාගෙන ගියොත් එහෙම මොකෝ දැනටම pawn කෙනෙකුයි රුක් කෙනෙකුයි අපි අරගෙන තියෙන සුදු ටීම් එකෙන් අරගෙන තියෙනවා. සුදු ටීම් එකේ කිසිදු ඉත්තෙක් බ්ලැක් ටීම් එකට කපන්න දෙන්නේ නැතුව. ඒ කියන්නේ අපිට ඔයාලා දන්නවා ලකුණු කොහොමද තින්නේ කියලා. රුක් කෙනෙක්ට ලකුණු 5යි, pawn කෙනෙක්ට ලකුණු 6යි, අපි ලකුණු pawn කෙනෙක්ට ලකුණු 1යි, ලකුණු 6ක් අරගෙන අපි මේ ගේම් එකේ දැන් ඉස්සරහින් ඉන්නවා. මම ආයෙත් පෙන්නන්නම් කොහොමද ගේම් එක පටන් ගත්තේ කියලා. ගේම් එකේ මුලට ගෙනියලා pawn e4 ගත්තා. pawn e5 ගත්තා. එකට queen h5 move කරා. ඒකට g6 වගේ move එකක් move කරා. ඊට පස්සේ මෙතන ඉන්න queen ගෙන් pawn කට් කරා. ඊට පස්සේ bishop ගෙන් වැහුවා. queen ගෙන් book කපුවා. හරි, දැන් ඔයාලට හිතෙනවා ඇති කොහොමද මේ ගේම් එක, ඒ කියන්නේ මේ විදිහට white team එක start කරොත් මේකෙන් කොහොමද බේරෙන්න ඕනේ කියලා කාරණාව ඔයාලට හිතෙනවා ඇති. ඉතින් මම එකක් පෙන්නන්නම්. ඔයාලා back team එකේ ක්‍රීඩා කරනවා නම් මේ ටැක්ටික්ස් එකේ මේ උපායෙන් බේරෙන්න දැනගන්න ඕනේ. ඉතින් කොහොමද මේ බේරෙන්නේ කියලා white team එකට අපි attack එකක් දෙන්න කොහොමද කියන කාරණාව මෙතෙන්දී අපි ඊළඟට කතා කරමු.
හරි අපි දැන් බලමු කොහොමද බ්ලැක් ටීම් එක විදියට මේ ටැක්ටික්ස් එකෙන් කොහොම බේරෙන්නේ කියලා. දැන් ආරම්භ මූව් විතර වයිට් ටීම් එකෙන් ගෙතිනවා e4 අපි අදිනවා එකට e5 queen h5 move කරනවා. දැන් ඔයාලට පේන්න ඕනේ g6 අත්තුත් එහෙම queen ගෙන් e5 වලින් pawn එක කපලා rook down වෙනවා කියලා. දැන් ඊළඟ move එක වෙන්නේ white team එකේ අපේ මෙතන ඉන්න e5 වල ඉන්න pawn කපන එක. අපිට ඒක වළක්වන්න අපි move එකක් අදින්න ඕන. අපිට moves කීපයක් තියෙනවා. ඔයාලට පේනවා ඇති bishop මෙතන මේ වගේ කොටු කර move කරනවා d6 move කරන්න පුළුවන්. නැත්නම් මෙතන කොන්න pawn d6 move කරන්න පුළුවන්. නැත්නම් knight c6 move කරන්න පුළුවන්. අපි තවත් වෙන queen වගේ move කරන්න පුළුවන් f6 හරි e7 වගේ කොටුවකට. ගොඩක් වෙලාවට මම අදින move එකක් තමයි මේ වගේ අවස්ථාවක knight c6 කියන්නේ. අපි knight කෙනෙකුත් ඉස්සරහට ගන්නවා. ඒ වගේම මෙතන ඉන්න e5 වලින් ඉන්න pawn ට කව එකක් සිද්ධ වෙනවා. ඊළඟට ඔයාලා දන්න ඇති මම කලින් ලෙසන් වලදී කියලා දුන්නා කොහොමද moves 3කින් checkmate කරන්න කියලා කාරණාව white team එකේ මතක නැත්නම් අය පාඩම් වල බලන්න. එතෙන්දී අපි use කරේ queen උයි bishop උයි. දැන් මේ tactics එක ක්‍රියාත්මක කරන්න බැරි හින්දා, ඒ කියන්නේ e5 වලින් ඉන්න pawn කපන්න බැරි හින්දා ඊළඟට ගොඩක් වෙලාවට white team එකෙන් try කරනවා අපිව checkmate කරන්න. එයාට queen විතරක් මදි. එයා එකට ගොඩක් වෙලාවට bishop c4 move කර ගන්නවා. මෙතන ඉන්න අපේ ඉන්න f7 pawn queen ගෙන් කපලා ඊළඟ move එකේ checkmate කරන්න. දැන් ඔයාලට ඒක පැහැදිලිව පේන්න ඕනේ. හරි, ඒක අපිට වළක්වන්න පුළුවන්. මෙතන queen ගෙන් මෙතන f7 pawn කපන්න බැරි වෙන අපිට guard කරන්න පුළුවන්. මෙතන එන pawn g6 move කරලා මෙතන f7 pawn කපන්න බැරි වෙන guard කර ගන්න පුළුවන්. ඊළඟට අපිට white team එකෙන් හිතනවා f7 pawn කපන්න පුළුවන් තව විදියක් තියෙනවා. මේ ෆයිල් එකේ කියන්නේ f ෆයිල් එකේට queen ගෙනිච්චොත් එම ඊළඟ move එකේදී white team එකට පුළුවන් මෙතන ඉන්න f7 pawn කපන්න. ඒක නම් ගොඩක් වෙලාවට white team එකෙන් කරන්නේ මෙතන queen f3 move කරනවා. ඊළඟ move එකේදී මෙතන ඉන්න pawn කපන්න. ඒක අපිට වළක්වන්න පුළුවන්. මෙතන ඉන්න pawn කපන්න බැරි වෙන්න knight f6 move කරලා මෙතන ඉන්න pawn කපන්න බැරි වෙන්න guard කරලා. ඊළඟට ගොඩක් වෙලා white team එකෙන් අපිට knight attack කරන්න මෙතන ඉන්න c1 වලින් bishop එළියට ගන්න d3 වගේ move එකක් push කරනවා. අපේ knight attack කරගන්න bishop g5 දාලා. ඊළඟට අපිට දැන් ලේසි move එකක් තමයි knight d4 move කරලා queen attack කරනවා. දැන් ඔයාලට පේනවා ඇති queen අපිට move කරගන්න කොටු කීපයක් තියෙනවා. queen පුළුවන් මෙතෙන්ට පුළුවන් e2 පුළුවන් e3 පුළුවන් d1 පුළුවන් මේ වගේ කොටු වලට යන්න පුළුවන් g3 පුළුවන් h3 පුළුවන් ඒ වගේ කොටු වලට. නමුත් මෙතෙන්ද අපිට පුළුවන් white team එකට පහරක් කරලා ගන්න. white team එක move එකක් වරද්දාගත්තොත් ගොඩක් වෙලාවට මෙතන white team එක අදින move එකක් තමයි queen e3 වගේ move එකක්. මොකද white team එකට මේ tactics එක මෙතනත් අපි අත්‍තරම tactics එකක් වගේ කරන්නේ. white team එක මේක දන්නේ නැත්නම් queen e3 වගේ move එකක් අදින. එතකොට අපිට ලේසියෙන්ම පුළුවන් knight ගේ මෙතන ඉන්න pawn කපලා check කරන්න. check කරපුවාම කින්න move වෙන කොටු කීපයක් තියෙනවා. අපි තුමු කින් මේ වගේ කොටුකට move වුණා කියලා. කින් d1 එතකොට knight ගේ queen කැපෙනවා. ලේසියෙන්ම අපිට white team එක දැන් පරාජය කිරීමේ හැකියාව තියෙනවා. අපි හරියට ඉස්සරහට move ටික ඇද්දොත් එහෙම මෙතෙන්දී මේක දන්නවනම් මේ මෙතන white team එකට පේනවනම් c2 වලින් ඊළඟ move එකේදී queen මේ වගේ g3 h3 වගේ move එකකට ඇදගත්තොත් අපිට queen g3 ඇද්ද කියලා. එතකොට අපි මෙතන check එකක් කළා king move වෙනවා d1 වලට knight ගේ rook එක කැපෙනවා. ඒ හින්දා ඒ දේ පේනවා නම් ඒ දේ දකින්නවා නම් white team එක මෙතෙන්දී ඇත්තටම මෙතෙන් pawn බේර ගන්න තියෙන එකම move එකයි queen වත් guard කරන queen d1 move කර ගන්නවා. හරි, එතකොට එහෙම වුණොත් අපිට මේ game එක සාමාන්‍ය විදිහට තියෙන game එකක් අපි දෙන්නම කල්පනා කරලා game එක ඉස්සරහට move කර ගන්න ඕනේ. එහෙම වුණොත් game එක අදින විදිහ අනුව ජය පරාජය තීරණය වෙනවා. ඉතින් මම හිතනවා යාළුවෝ මේක ගැන අවබෝධය ලබා ගන්න ඇති කියලා. තමයි දේශි මේ දේ කරන්න පුළුවන්. දිගටම ප්‍රැක්ටිස් කරන්න. ඔයාලට මොනවද ප්‍රශ්න තියෙනවද පහලින් කමෙන්ට් කරන්න. දිගටම අපේ channel එකත් එක්ක රැඳිලා ඉන්න. ඉතින් අපි ඊළඟ වීඩියෝ එකකින් හම්බෙමු. Thank you.